සුබදසක් ඔයගොල්ලෝ හැමදෙනාටම ඉතින් අද ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ PC Help Tech YouTube channel එකත් එක්ක. ඉතින් ඔන්න කාලෙකට පස්සේ තමයි අපේ channel එකේ වීඩියෝ එකක් ගේන්නේ. ඉතින් එන්න ඒක නිසා අද අපි කරන්නේ පුංචි ෆනි වැඩක්. ඉතින් අද අපි හදනවා පුංචි ගැජට් එකක්. ඒකට පුළුවන් Bluetooth වලින් රතිඤ්ඤ පත්තු කරන්න. ඉතින් මේක විශේෂත්වය තමයි අද අපි මේ කරන වැඩේට පාවිච්චි කරන app එක අපිම හදපු app එකක්. ඉතින් මේ app එක ගැන වීඩියෝ එකක් අපි ඉස්සරහට අපේ channel එකෙන් අරගෙන එන්න. හරි ඉතින් දැන් අපි යමු කොහොමද අපි මේ ගැජට් එක හැදුවේ කියලා බලන්න. හරි අපි මේ වැඩි කරන්න Arduino වල උදව්ව ගත්තා. ඉතින් ඒක නිසා අපි මෙතනදී පාවිච්චි කරා Arduino Nano board එක. ඒ වගේම අපේ Bluetooth communication වලට පාවිච්චි කරනවා HC06 කියන Bluetooth module එක. ඒ වගේම අපේ relay module එක පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ relay module එක මම ගෙදර හදාගත්තු එකක්. ඉතින් මේක විශේෂත්වය තමයි අපිට පුළුවන් මේ relay module එක power up වෙන්නේ 12 volt වලින්. ඉතින් අපිට පුළුවන් මේකින් 5 volt output එකක් ගන්න. ඉතින් අපි 5 volt output එක අපේ Arduino එකේ VIN පින් එකට සහ ග්‍රවන්් එක සම්බන්ධ කරගෙන තියෙනවා. එතකොට පුළුවන් අපිට Arduino එකයි Bluetooth module එකයි power up කරගන්න. ඒ වගේම අපේ relay module එකේ signal පින් එක අපි D2 පින් එකට එහෙමත් නැත්නම් digital දෙවෙනි පින් එකට සම්බන්ධ කරගෙන තියෙනවා. ඉතින් අපි මෙතෙන්දී jumper wires පාවිච්චි කරලා නැහැ. අපි සාමාන්‍ය විදිහට wire ටිකක් අරගෙන ඒවා EM වලින් තමයි board එකට pass කරගෙන තියෙන්නේ. ඉතින් ඔයාලත් හදනවා නම් ඔයාලට කැමති විදිහකට හදන්න පුළුවන් මේක එක wire වලින් නැත්නම් jumper wire වලින් නැත්නම් ඔයාලා කැමති විදිහකට. ඒ වගේම අපේ Bluetooth module එකේ 5 volt සහ ground pin එක Arduino වල 5 volt එකටයි ground එකටයි සම්බන්ධ කරගෙන තියෙනවා. ඒ වගේම Bluetooth module එකේ TX pin එක Arduino එකේ RX pin එකටයි Bluetooth module එකේ RX pin එක Arduino එකේ TX pin එකටයි අපි pass කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ Arduino board එකයි relay module එකයි connection එක හදාගන්නේ wire connection එක. ඉතින් දැන් අපි බලමු අපේ රතිඤ්ඤ පත්තු කරන්න ඕන කොටස කොහොමද අපි හදාගන්නේ කියලා. ඉතින් ඔයාලා දන්නවා ඇති relay module එකකින් කරන්නේ switch එකක් වගේ වැඩ කරන එක. ඉතින් අපි මේ relay module එකේ තියෙන terminal දෙකට terminal දෙකෙන් එක පැත්තකට අපි high කරගෙන තියෙනවා මෙන්න මේ වගේ lithium ion battery එකක්. මේක 3.7 volt battery එකක් ampere දෙකකට වැඩි මං හිතන්නේ. lithium ion battery එකේ එක කෙලවරක් අපේ relay module එකේ එක terminal එකට high කරගෙන තියෙනවා. ඒ වගේම relay module එකෙන් එන අනිත් terminal එකට අපි wire කැල්ලක් දාලා ඒක ආයෙ අරගෙන තියෙනවා. ඉතින් දැන් අපිට පුළුවන් අපේ relay module එක පාවිච්චි කරලා මේ battery switch කරගන්න. ඉතින් අපේ මේ battery අයි එතකොට මේ relay module එකෙන් අපි එලේට ගත්ත pin දෙකයි අතරමැදට අපි high කරනවා පුංචි තඹ කම්බිය. ඉතින් මේ තඹ කම්බිය හීනි තඹ කම්බිය. ඉතින් ඒක නිසා ඔයාලට තේරෙනවා ඇති සාමාන්‍යයෙන් battery මේ වෙලාවේදී relay module එක on වෙලා short වෙන්න ගද්දි මේ තඹ කම්බිය ගොඩක් පුංචි. ඒක නිසා මේ තඹ කම්බිය ඉක්මනට රත් වෙලා ගිනියන්න. ඉතින් ඒ වගේම මේ තඹ කම්බිය නම් කැඩලත් යනවා. ඉතින් අපිට එකපාරයි මේක පාවිච්චි කරන්න පුළුවන්. ඔයාලට ගොඩක් පාරක් පාවිච්චි කරන්න ඕන නම් අර LED pin වල තියෙන LED bulb වල තියෙන pin එක වල පාවිච්චි කරන්න පුළුවන්. ඒක burn වෙන්නේ නැතුව ටික වෙලාවක් පාවිච්චි කරගන්න පුළුවන් අපිට. ඉතින් දැන් මම කරලා තියෙන්නේ රතිඤ්ඤ වටේට මේ තඹ කම්බිය ඔතා ගත්තා. ඒ වගේම මේ තඹ කම්බියේ කෙළවරවල් දෙක අපේ බැටරියටයි ඒ වගේම relay module එකටයි සම්බන්ධ කරගෙන තියෙනවා. ඉතින් මේ විදිහට තමයි අපේ wire connection එක හදාගන්නේ. ඒ වගේම දැන් අපි මෙතනදී මේ relay module එකේ තියෙන ධන සහ ඍණ pin දෙකට අපි දෙනවා 12 volt input එක. ඉතින් මේක මම දැන්ට නම් දෙන්නේ power pack එකකින්. ඉතින් ඔයාලට කිව්වා වගේම අපි මේකට පාවිච්චි කරන්නේ අපිම හදපු app එකක්. ඉතින් මේ app එක ගැන විස්තර ටිකක් අපි ඉස්සරහට වීඩියෝ එකකින් ගේන්න. මේ app එක ගැන වීඩියෝ එකක් කරලා. ඉතින් දැන්ට අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා මේ app එකකින්. අපි ඉස්සෙල්ලාම app එකට ගිහිල්ලා අපි Bluetooth module එක connect කරගත්තා. ඉතින් මෙතනදී අපි switch එකක් හදාගෙන තිනවා. මේක on වෙද්දී 1 කියන value එකක් off කියන අවස්ථාවේදී 0 කියන value එකක් තමයි Bluetooth module එකට send වෙන්නේ. ඉතින් අපි මේ app එකේ කරන්න පුළුවන් වැඩ කැලේ ටික ගැන ඉස්සරහදී වීඩියෝ එකකින් ගේන්නම්. ඒක නිසා ඔයාලා ඒක ගැන දැම්ම හිතන්න එපා. හරි දැන් අපි බලමු කොහොමද මේක වැඩ කරන්න කියලා. ඔයාලා දැක්කනේ රතිඤ්ඤ පත්තු වුණා. වෙනසක් නැහැ ඉතින් රතිඤ්ඤ පත්තු වුණා. එච්චරයි.
හරි ඉතින් ඔන්න ඕක තමයි අද අපේ වීඩියෝකින් ගෙනාව ඉතින් ලොකු දෙයක් නෑ චැනක පටන් ගන්නත් එක්ක තමයි අපි මේ වීඩියෝ කරේ ඒවගේම අපේ ඇප් එකක් පොඩ්ඩක් බලතට ගේන්න ඕ නිසා තමයි අපි මේ වීඩියෝ කරේ හරිතින් අදනු වෙච්චර වීඩියෝ එක ඉතින් අපි තවත් අලුත් විඩියකින් ඉස්සරදි හම්බෙනක ඔයාට සුබම සුබ දවස